මේ ඉන්නේ මාග්‍රට්, කසුනිගේ දුව. මමි අද මම ඉස්කෝලේදි කොල්ලෙක්ට ගැහුවා. ගැහුවා? වයි බබා? ඌ මගේ මක්කේ කෑවනේ. මීන්වයිල් හිච්චලගේ ගෙදර. මොකද හිච්චු මේ අඬන්නේ? අපේ පන්තියේ මාග්‍රට් මගේ පැන්සල කෑවා. පැන්සල කෑවා? ඒ පාර ඔළුවටත් ගැහුවා. ඈ? ඇයි ඒ? කොහෙ ළමෙක්ද ඔය? රේල් පාර ගාව. වරෙන් යන්න. කොහෙද යකෝ මගේ කාට ගහන්නේ? කිසි කමකට නැති එවුන්. එහෙම කොහෙද යකෝ මගේ කොල්ලට ගහන්නේ? කසුනි? ඔව්, ඔයාලා හිතුව දේ හරි. එයාලා කාලෙකට කලින් ප්‍රේමවන්තයෝ. අම්මට මේ පිස්සු. අපේ පියතුමා දැන් ඔයාගේ මව්තුමියට හොඳට බනිනවා ඇති. අනේ මේ අපේ පියතුමා හරි සැරයි. අපේ අම්මිත් සැරයි. ඔයා නම් පොඩ්ඩක්වත් වෙනස් වෙලා නෑ. ඔයාගෙත් කිසි වෙනසක් වෙලා නෑ. පුතත් දඩබ්බර ඇති තාත්තා වගේමනේ. ආපෝ මූ කිසි වැඩක් කරන්නේ නෑ. තව මාස කීයද O levels වලට? අර IM එකේ මාස හයෙන් O level class එකට දාපු හින්දා මං බයක් නැතුව ඉන්නවා. මස් කෑල්ලක්ද? ඒක හොඳයිද? ඒක නියමයි. අනික තියෙන්නේ හැමදාම රෑට ඔන්ලයින් නේ. ඇහුන්නේ නෑ. මට කිසි කරදරයකුත් නෑ. මං ඔයාටත් නම්බර් එක දෙන්නම්. ඔයා කෝල් කරලා බලන්න. මීන්වයිල් පොඩි උන් දෙන්න. ඔයා නම් නියම එළදෙන. මම එළදෙන නම් ඔයා වස්සා. ඔයා දන්නවද කඩෙන් බිත්තර දෙද්දි මොකටද පිටුරු දාලා දෙන්නේ කියලා? මොකටද? ඔයාට කන්න. නෑදී ආයෙම මගේ ඔළුවට ගැහුවා. දුව ඇයි ඒ? මෙයා මට එළදෙනලු. හිච්චා ඉතින් මේකි මගේ පැන්සල කෑවනේ. කල්පනාවෙන් තමන්ගේ දේවල් පැන්සල් පෙට්ටිය දාලා තියාගන්න නම් ඔය මුකුත් වෙන්නේ නෑනේ. පැන්සල් පෙට්ටිය දීලා තියෙන්නේ ඒකටනේ. ආ මේ මගේ හස්බන්ඩ්. Hello hello. කල්පනාවෙන් අරන් තියන්න කිව්වේ පියතුමා මේ ඇන්ටිගේ ෆොටෝ එකක් පර්ස් එකේ දාන් ඉන්නවා වගේද? ඈ? ඈ? සානකයයි හිච්චවයි ගෙදරින් පන්නලා කසුනි කෝල් එකක් ගත්තලු IMA එකට. හෙලෝ. IMA එකේ ගයන් සර් නේද? ඔව් ගයන් සර් කතා කරන්නේ කියන්න. මට ඔයාලගේ O level වලට තියෙන පේපර් ක්ලාස් එකට දුවව සම්බන්ධ කරන්න ඕන. කොහොමද මේ ඒ ගැන විස්තර දැනගන්නේ? O level paper classes.